මල් ගොමුවක් මැද බොහෝම දුකකින් කල් ගෙව්වා. සමනල ඉන්නේ අසලට ඇවිදින් මොකද යාළුවේ ඇයි ඇහුවා. පුංචි කුරුල්ලෙක් මල් ගොමුවක් මැද බොහෝම දුකකින් කල් ගෙව්වා. සමනල ඉන්නේ අසලට ඇවිදින් මොකද යාළුවේ ඇයි ඇහුවා. යාළුවනේ මට ඉගිලෙන්න බෑ කවුරුද ගලකින් මට ගැහුවා. ළමයින් හොඳ නෑ හරිම නරක කුරුල්ලා හරි දුකකින් කිව්වා. දැන් ඔබ කාලා. පැටවුන් රංචුවක් ඇවිත් උයනේ එහෙනේ දුව පැන්නා. හරි අහිංසකයි කොළ දළු කාලා මල් ගස් අස්සේ හැංගෙන්න. සුදු පා පැටවුන් රංචුවක් ඇවිත් උයනේ එහෙනේ දුව පැන්නා. හරි අහිංසකයි කොළ දළු කාලා මල් ගස් අස්සේ හැංගෙන්න. මල් ගස් අස්සේ හැංගෙන්න. පාසැල් යන්නට සූදානම් වී ළමයින් මල් වත්තට එන්නා. හරිම ලස්සනයි පුංචි දරුවෝ ටික මුතු කැට වාගේ බබලන්නා. පාසැල් යන්නට සූදානම් වී ළමයින් මල් වත්තට එන්නා. හරිම ලස්සනයි පුංචි දරුවෝ ටික මුතු කැට වාගේ බබලන්නා. කුරුල්ලා කියන්නේ කුරුල්ලා ගල් ගහලා මගේ අත්තටු කැඩුවා. යන්නට බෑ මම මල් ගොමුවේ. ළමයින් ඔක්කොම හොඳ ළමයින් නම් අපටත් කරදරයක් නෑනේ. පුංචි දරුවනේ අපි අහිංසකයි අපට කරදර නොකරන්න. අපේ ලෝකයේ සතුටින් ඉන්න අපහට ඉඩකඩ සලසන්න. අපේ ලෝකයේ සතුටින් ඉන්න අපහට ඉඩකඩ සලසන්න. ලාල ලාල ලා ලාල ලාල ලා ලාල ලාල ලා ලාල ලා ලාල ලාල ලා ලාල ලාල ලා ලාල ලාල ලා ලාල ලාල ලාල.